අයිබෝන් මට රෙගුලර් සාධන පිළිගන්නවා මේක තියෙන්නේ බිල්ඩ් වීඩියෝ සීරීස් එකත් එක්ක. ඔයගොල්ලෝ දන්නවා මගේ ලෙක්චර්ස් වලදී වගේම වර්ක්ෂොප්ස් වලදී මම ස්ටේජ් එකේ එක තැනක ඉන්න කෙනෙක් නෙමෙයි. මට හැමතිස්සෙම ස්ටේජ් එක වටේම ඇවිදින්න වෙනවා. ඒ වගේම මට හැමතිස්සෙම මගේ කම්පියුටර් එක ඇක්සස් කරන්න නැවත පාරක් මගේ කම්පියුටර් එක ළඟට එන්න වෙනවා. ඉතින් මට අවශ්‍ය වුණා මේක නිසා රිමෝට් කන්ට්‍රෝල් එකක් මගේ කම්පියුටර් එකට. හැබැයි ප්‍රොජෙක්ට් එකකට පාවිච්චි වෙන රිමෝට් කන්ට්‍රෝල් එක මට මේ සඳහා පාවිච්චි කරන්න හැකියාවක් නැහැ. මොකද ස්ලයිඩ්ස් මාරු කිරීමට අමතරව මට අවශ්‍ය විදියට කෝඩ් සැම්පල්ස් හයිලයිට් කරලා පෙන්නන්න, ඒ වගේම වින්ඩෝස් වලද මාරු වෙන්න, ඒ වගේම ෆොටෝස් වීඩියෝස් ඕගලන්ට පෙන්නන්න, මේ වගේ දේවල් කරන්න සාමාන්‍ය ප්‍රොජෙක්ට් එකක රිමෝට් එකකට හැකියාවක් නැහැ. ඉතින් ඒක නිසා මට සිද්ධ වෙනවා ඊට වඩා විශේෂ ඩිවයිස් එකක් ගැන හොයන්න. ඉතින් ඊට පස්සේ අපිට ඔප්ෂන් දෙකක් තියෙනවා. පළවෙනි ඔප්ෂන් එක තමයි මේ වගේ ඩිවයිස් එකක් හොයලා වෙළඳපොලේ මිලදී ගන්න එක. දෙවෙනි ඔප්ෂන් එක තමයි මේ වගේ ඩිවයිස් එකක් අපිම හදාගන්න එක. අපේ ස්ටයිල් එක ඔප්ෂන් නම්බර් 2. मेरे टिक्काले की इස්සලා මෙන්න මේ වගේ ගේම් බෝයි එකක් මම හැදුවා. ඉතින් මේ කාලේදී මට මේ අවශ්‍යතාවය ඇතිවෙන නිසා මම මේකට බ්ලූටූත් මොඩියුල් එක ප්ලග් කරලා මම මේක රිමෝට් කන්ට්‍රෝලර් එකක් විදිහට පාවිච්චි කළා. හැබැයි මේකෙදී මේ බ්ලූටූත් මොඩියුල් එකේදී මට හොඳ සිග්නල් ස්ට්‍රෙන්ත් එකක් යටතේ මට දුර පාවිච්චි කරන්න පුළුවන් උනේ මීටර් 5ක් ඇතුළත පමණයි. ඉතින් මට මේක එක්ස්ටෙන්ඩ් කරන්න අවශ්‍යතාවයක් ඇති වුණා. ඉතින් ඊට පස්සේ Arduino video series එකේ 35 වෙනි වීඩියෝ එකේ කතා කරපු RF මොඩියුල් එක මේකට පාවිච්චි කරන්න හොඳයි කියලා මට හිතුණා. හරි ඊට පස්සේ අපිට විසඳ ගන්න ප්‍රශ්න කීපයක්ම තියෙනවා. අපි buttons කීප එකේ inputs Arduino board එකට ගන්න දන්නවා. ඒ වගේම RF module එක පාවිච්චි කරලා Arduino board එකේ ඉඳන් තවත් Arduino board එකකට signal transmit කරන්න දන්නවා. ඊට පස්සේ අපිට ප්‍රශ්නයක් තියෙනවා අපේ Arduino board එකෙන් කොහොමද computer එක control කරන්නේ කියලා. ඉතින් Arduino video series එක මුලින්ම බැලුවා නම් දැන් ටින් ගාලා මතක් වෙන්න ඕනේ 20 වෙනි වීඩියෝ එක අපි කතා කරපු විදිහට අපිට processing පාවිච්චි කළොත් එහෙම අපේ මේ Arduino board එකේ එන serial outputs පාවිච්චි කරලා computer එකේ යම් කිසි ක්‍රියාකාරකමක් කරන්න පුළුවන්. ඉතින් මේ ක්‍රියාකාරකම කරන්නේ කියන්නේ processing අපි program කළේ Java වලින්. ඉතින් Java වල තියෙනවා robot කියන class එකක්. මේ robot කියන class එකට පුළුවන් අපේ පරිගණකයේ තියෙන mouse එක ඒ වගේම keyboard එක පාලනය කරන්න. ඉතින් දැන් ප්‍රශ්නේ හරි අපි දන්නවා Arduino board එකට buttons කීප එකකින් input ගන්න ඒ වගේම RF module එක පාවිච්චි කරලා මේක තවත් Arduino board එකකට මේ signals යවන්න. ඒ වගේම අපිට පුළුවන් මේ දෙවෙනි Arduino board එකේ serial port එක පාවිච්චි කරලා අපිට USB හරහා අපේ computer එකට signals යවන්න මොන buttons press වෙන්නේ කියලා. ඉතින් ඊට පස්සේ අපිට processing application එක පාවිච්චි කරලා robot application එක පාවිච්චි කරලා ඒ inputs අනුව අපේ computer එක පාලනය වෙන්න හදන්න පුළුවන්. ඊට පස්සේ තවත් ප්‍රශ්නයක් එනවා. ඒක තමයි මේ රිමෝට් කන්ට්‍රෝල් එකේ බැටරි එක සම්බන්ධයෙන්. මොකද සාමාන්‍යයෙන් කෝඩ් කැම්ප් එකක් ඒ වගේ වර්ක්ෂොප් එකක් සාමාන්‍යයෙන් පැය 10ක් විතර වෙනවා. ඉතින් ඒ වගේම ඇත්තටම සමහර ඉස්කෝලවල කට්ටියගේ උනන්දුව මත සාමාන්‍යයෙන් උදේ 8 ඉඳන් රෑ 8 වෙනකම් වර්ක්ෂොප්ස් කරපු දවස් තියෙනවා. ඉතින් මෙන්න මේක නිසා මට ඉතාමත් විශාල කාලයක් පවතින බැටරි එකක් මට පාවිච්චි කරන්න වෙනවා. ඉතින් මේ සඳහා මම පාවිච්චි කරපු ෆෝන් බැටරි එක මම පාවිච්චි කරනවා මිලි ඇම්පියර්ස් 3000ක. ඉතින් මේ බැටරියේ අවශ්‍ය පිළිබඳව එච්චරම අපිට විශ්වාස කරන්න බෑ. නමුත් මේ අපේ සර්කිට් එකට පාවිච්චි වෙන මිලි ඇම්පියර්ස් 100ක වගේ ප්‍රමාණයක් අඩු වැඩි වශයෙන් වෙන්න පුළුවන්. හැබැයි එහෙම වුණත් මට මේ බැටරි එකෙන් පැය 21ක් පමණ මේකෙන් වැඩ කරන්න පුළුවන්. ඉතින් මේක 150 වුණත් මට ගැටලුවක් නෑ. මට පැය 10ක් මේ ඩිවයිස් එකෙන් වැඩ කරන්න පුළුවන්. මේකට අපිට ඩිවයිස් දෙකක් හදාගන්න වෙනවා. එකක් අපි අතේ තියාගන්න රිමෝට් කන්ට්‍රෝල් එක. ඒ වගේම ඒ රිමෝට් එකේ සිග්නල්ස් රිසීව් කරලා අපේ කම්පියුටර් එකේ දෙන අපේ කම්පියුටර් සම්බන්ධ කරන අනිත් ඩිවයිස් එක රිසීව් එක. අපේ රිමෝට් එකේ බටන්ස් පහක් මම දාගත්තා කන්ට්‍රෝල් කරන්න. ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයක් බටන් සහ අවශ්‍ය විදිහේ සෙන්සර් එකක් මෙතනට සම්බන්ධ කරගන්න පුළුවන්. මම මේ විදිහේ බටන් පහක් සම්බන්ධ කරගත්තා. පුල් අප් කරන්න මම රෙජිස්ටර්ස් පහක් පාවිච්චි කරලා මේ ෂීල්ඩ් එක හදාගත්තා වෙනම බටන් කීපෑඩ් එකට. ඒකෙන් ඉන්පුට්ස් මම ඇනලොග් පින් 5ට දීලා තියෙනවා. ඊට පස්සේ මම මේක බැටරි එක බේස් කරගෙන තමයි මේක හදලා තියෙන්නේ. බැටරි එක උඩට තමයි මේ හැම කම්පොනන්ට් එකක්ම ග්ලූ ගන් එකෙන් මම අලවලා තියෙන්නේ. ඊට පස්සේ Arduino board එක මෙතන. ඒ වගේම අපේ පල්ලෙහා තියෙන බැටරි එක මිලි ඇම්පියර් 3000ක ෆෝන් බැටරි එකක්. ටිකක් දිග ෆෝන් බැටරි එකක්. ඒ බැටරි එකෙන් එන පවර් එක මම අරගෙන ග්‍රවුන්ඩ් එක කෙලින්ම මම දීලා තියෙනවා අපේ Arduino board එකටත් transmitter එකටත් ground එක. ඒ වගේම අපේ වෝල්ටේජ් ලයින් එක මම අරගෙන ඇවිල්ලා මම ස්විච් එක හරහා තමයි අපේ Arduino board එකට දාලා තියෙන්නේ. ඊට පස්සේ Arduino board එකකින් දෙන අපිට 5 volt output එක අරගෙන ගිහිල්ලා මම transmitter එකට
දීලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මේකේ සකස්ම හැදෙන්නේ. ඒ වගේම තව විශේෂ දෙයක් කියන්න ඕනේ. ඔයාලට මේ ඇන්ටනා දෙකක් පේන්න තියෙනවා. මම මේක මම අර ඉස්සෙල්ලා වීඩියෝ එකේ කිව්වා වගේම මේක 22 ගේජ් එකේ තියෙන කම්බි වට 17ක් මිලිමීටර් 5ක් ඩයමීටර් එක තියෙන විදිහට ඔතාගෙන තමයි මම මේ ඇන්ටනාව හදාගෙන තියෙන්නේ. මේ ඇන්ටනා දෙකම එකම විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙතන ටිකක් අමුතු විදිහට මම හදාගත්තා චූටි වෙන්න ඩිවයිස් එක. ඒක තමයි Arduino Nano board එකක්. ඒක පල්හෙන් මම අපේ receiver එක RF receiver එක මම glue gun වලින් glue gun එක පාවිච්චි කරලා මම මේක අලවගත්තා මේක උඩින්. ඊට පස්සේ වයර්ස් පාවිච්චි කරලා මම අවශ්‍ය contacts ඒ කියන්නේ මේකට මේ රිසීවර් එකට ඕනේ ප්ලස් එකයි මයිනස් එකයි ඒ වගේම ඩේටා ලයින් එකයි. ඉතින් ඒ වයර්ස් නම් මම මේ විදිහට පාස් කරගත්තා. මේකට බැටරියක් අපිට අවශ්‍ය නැහැ. මොකද හැමතිස්සෙම අපි මේක අපේ කම්පියුටර් එකට ප්ලග් කරලා තියෙන නිසා කම්පියුටර් පවර් එකෙන් මෙයා වැඩ කරනවා. ඉතින් මෙයා ට්‍රාන්ස්මිටර් එක විදිහට වැඩ කරනවා. මෙයා රිසීවර් එක විදිහට වැඩ කරනවා. මෙයා රිසීවර් එක විදිහට වැඩ කරනවා. මේ සේරම සර්කිට් ඩයග්‍රෑම්ස් මම සයිට් එකේ අපේ මේ වීඩියෝ එකට අදාළ පේජ් එකේ පල්ලෙහෙන් දාලා තියෙනවා. ඔයගොල්ලෝ YouTube එකෙන් බලන්නේ පල්ලෙහා මම link එක දාලා ඇති. ඒ link එකෙන් ගිහිල්ලා අපේ සයිට් එකේ පල්ලෙහා මේ components සහ මේ circuit diagrams සහ code samples ඕගන්ට ගන්න පුළුවන්. හරි. ඔන්න දැන් තමයි වැඩේ ලොකුම පාර්ට් එකට ආවේ. මොකද මීට ඉස්සෙල්ලා කරපු build videos වලටත් වඩා ටිකක් ලොකුයි code එක. මොකද අපිට වෙන වෙනම devices තුනකට වෙන වෙනම codes තුනක් ලියන්න තියෙනවා. අපි මුලින්ම explain කරන් යන් මේක එච්චර තේරුම් ගන්න අමාරු වෙන්නේ නැහැ. මුලින්ම පැහැදිලිව එකින් එක අපි explain කරගෙන යමු. මුලින්ම මොනා කරන්නත් ඉස්සෙල්ලා අපි මේ codes upload කරන board එක select කරගන්න අවශ්‍යයි. ඒක නිසා මම මුලින්ම අපේ ට්‍රාන්ස්මීටර් එක, ඒ කියන්නේ ට්‍රාන්ස්මිට් කරන සර්කිට් එක තියෙන බෝඩ් එක මුලින්ම අපේ කම්පියුටර් එකට ප්ලග් කරගන්නවා. ඊට පස්සේ මට දකින්න පුළුවන් send code එක. send code එකේ මම set කරනවා මේක upload වෙන්න ඕනේ අපේ ට්‍රාන්ස්මීටර් එකට කියලා. ඒ කියන්නේ send කරන ට්‍රාන්ස්මීටර් එකට කියලා මේක upload වෙන්න ඕනේ. ඊට පස්සේ මම receive එක upload කරනවා, connect කරනවා කම්පියුටර් එකට. හරි. ඊට පස්සේ මම receiver code එකේ port එක set කරනවා. ඒක upload වෙන්න ඕනේ මේ COM6 වලට කියලා. ඕගලන්ගේ මේක වෙනස් වෙන්න පුළුවන්. මම මේ වෙන වෙනම plug කරලා මේ දෙක set කළේ නැත්නම් මේක වරදින්න ඉඩ තියෙන නිසා. අර මේ ඉස්සෙල්ලා වීඩියෝ එක කරපු විදිහට මේක instance දෙකක් විදිහට තමයි වැඩ කරන්නේ. මුලින්ම මේ හැමදේම explain කරන්න කලින් මතක් කරනවා අපේ වීඩියෝස් සීරීස් හැම එකක්ම මුලින්ම බලලා තියෙනවා නම් ලේසි මේවා තේරුම් ගන්න. සහ ප්‍රොසෙසිං වලත් අද වැඩ කීපයක් තියෙනවා මේ ටික තේරුම් ගන්න. මොකද ප්‍රොසෙසිං අද කරලා තියෙන Java වලින්. ඒක නිසා අපේ Java වීඩියෝ සීරීස් එකත් බලලා තියෙන එක මොනකටත් හොඳයි මේ දේවල් තේරුම් ගන්න ලේසියෙන්. හරි. මුලින්ම අපි යන් පළවෙනි ස්ටෙප් එකට. ඒක තමයි අපේ send code එක. කියන්නේ අපේ transmitter එකේ code එක. මුලින්ම RC switch කියලා library එකක් තියෙනවා. ඒක තමයි අපේ data transmit කරන්න අවශ්‍ය විදිහට encode කරලා data යවන්නේ සහ decode කරන්නේ. decode කරලා අපිට අවශ්‍ය byte එක කියන්නේ send data එක අපිට දෙන්නේ මේ library එකෙන්. ඒ library එක මම import කරගන්නවා. download කරගන්න link එක අපේ site එකේ code එක ළඟ මම දාලා තියෙනවා මේ RC switch කියන library එක. ඊට පස්සේ key එක. මෙහෙම variable එක හදාගන්න ප්‍රධානම හේතුව තමයි අපි මේ වගේම ට්‍රාන්ස්මිටර්ස් කීපයක්ම හැදුවොත් එහෙම මේ වගේම ට්‍රාන්ස්මිටර්ස් හිතන්න දෙකක් තියෙනවා කියලා දැන්. එතකොට මේ දෙකෙන්ම සිග්නල්ස් ට්‍රාන්ස්මිට් කරන data අපේ RF receiver එකෙන් receive කරනවා. මොකද මේ හැම එකම එකම frequency range එක තියෙන නිසා. ඉතින් එහෙම වුණාට පස්සේ ප්‍රශ්නයක් වෙන නිසා මම මොනකටත් මෙහෙම key එකක් key කියලා variable එකක් හදාගත්තා. දැන් මේ random number එකක් මේක ඇත්තටම 10,000 අඩු random number එකක් මම මෙතනට දාගන්නේ. මේ device දෙකට අපි මේ key එක දෙනවා. ඒතකොට මේ device දෙක එක unit එකක් බවට පත් වෙනවා. අපි මේ වගේ තව device එකක් හදුවොත් එimhe ඒකට වෙනම key එකක් දෙනවා. එතකොට ඒ දෙන්න සහ මේ දෙන්න අතර කිසිම conflict එකක් ඇති වෙන්නේ නැහැ. ඊට පස්සේ මම RC switch එකේ object එක හදා ගන්නවා. ඊට පස්සේ setup එක ඇතුළේදී my switch කියලා අපි transmit කරන pin එක enable කරගන්නවා. ඒ කියන්නේ අපේ digital 10 pin එක digital 10 pin එක තමයි අපි transmit එක සම්බන්ධ කරලා තියෙන්නේ transmit කරන data.
ඊට පස්සේ අපි serial port එක open කරගන්නවා debugging purpose එක සඳහා. ඊට පස්සේ pin map එක පළවෙනි array එක මෙහෙමයි. උදාහරණයක් විදිහට මගේ මේ keypad එකේ ඇත්තටම මේ keyroll තියෙන එක left side එකේ button එක තමයි A0 ඒ කියන්නේ analog 0 pin එකට set වෙලා තියෙන්නේ. ඉතින් ඒ විදිහට ටිකක් අපිලිවෙල විදිහට තමයි මට circuit එක හදාගන්න ලේසි වෙන විදිහට තමයි මේක අපේ Arduino board එකට connect වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට අපිලිවෙලට තියාගෙන අපේ program එක ලියන්න කරදර නිසා මම මේක පිළියෙල කරගන්න තමයි pin map එක හදාගත්තේ. pin map එකේ විදිහට 0 කියලා කියන්නේ මැද කෙනාට, ඊට පස්සේ 1 කියලා කියන්නේ උඩ කෙනාට, උඩ කෙනා ඉඳන් clockwise තමයි ඊතුරු pin ටික තියෙන්නේ. කියන්නේ මැද උඩ clockwise. එතකොට අපිට පිළිවෙලක් තියෙනවා. මේ පිළිවෙල හදාගන්න තමයි මම මේ pin map එක හදාගත්තේ. එතකොට මම මේකෙන් කියලා තියෙන්නේ A1 ට connect වෙලා තියෙන එක තමයි පළවෙනිම බටන් එක විදියට සලකන්න කියලා තමයි මම මේ pin map එකේ හදාගෙන තියෙන්නේ. ඊට පස්සේ values array එකක් මම හදාගෙන තියෙනවා. මේක ඇත්තටම අපි store කරන්න බලාපොරොත්තු වෙනවා. මේ buttons වල status එක, ඒ කියන්නේ දැන් startup එකේදී මේ හැම එකක්ම 0 press වුනහම මේක 1 බවට පත් වෙනවා. පත් කරන්න ඕන program එකේදී. loop එකේදී මම for loop එක ලියා ගන්නවා 0 ඉඳන් 5ට අඩු සංඛ්‍යා දක්වා යන්න මේ වගේ loop එකක් මම හදා ගන්නවා. ඒකෙදී මම පළවෙනි අවස්ථාවේ කියන්නේ 0th index එකේදී මම මේ pin map එකෙන් අපි pick කරනවා 0 value එක. කියන්නේ loop එකේ පළවෙනි අවස්ථාවේදී i සමානයි 0. එතකොට pins වලින් අපි 0 කියන index එකේ තියෙන value එක අපි ගන්නවා. ඊට පස්සේ A0 කියන index එකේ value එක A1 දැන් A1 pin එකකින් analog read එක අරගෙන මේක values වලට assign කරගන්නවා. අතන මේක analog pins පාවිච්චි කරන්න අවශ්‍ය නැහැ. digital pin පාවිච්චි කරන්න පුළුවන්. මොකද මෙතන digital read එකක් ගත්තත් ඇති. මොකද මේ digital buttons පාවිච්චි කරලා තියෙන නිසා. හැබැයි මෙතන ඇත්තටම මම මේ analog pin පාවිච්චි කරේ මගේ ලේසියට. මොකද මේ wires ටික පාස් කරන්න ලේසි analog pin වලට. ඒක නිසා තමයි මම මේ analog pin වලට පාස් කරලා තියෙන්නේ. ඕගොල්ලන්ට අවශ්‍ය නම් digital pin වලට උනත් සම්බන්ධ කරගන්න පුළුවන්. ඊට පස්සේ value එක 1000ට වඩා විශාල නම් කියන්නේ අපි මෙතනින් අපි down කරලා තියෙන්නේ අපි pull down කරලා තියෙන්නේ button එක press කරාට පස්සේ up වෙනවා. එතකොට 5 volt ගලනවා අපේ මේ analog pin එක හරහා. එතකොට අපිට 1023 කියන value එක එනවා high නම්. එතකොට මම කියලා තියෙනවා 1000ට වඩා වැඩි නම්, ඒ කියන්නේ high නම් මේක ඇතුළට එන්න කියලා. ඊට පස්සේ value එක සමානයි බිඳුව නම් පළවෙනි අවස්ථාවේ value එක බිඳුවයිනේ. එහෙමනම් මම value එක එක බවට පත් කරගන්නවා. ඊට පස්සේ button එකේ value එක අපි send කරන transmit කරන function එකට යවනවා. මෙතන විශේෂත්වය value එක බිඳුව නම් විතරයි මේ දේ වෙන්නේ. ඇතුළට ආවට පස්සේ අපි එක බවට පත් කරගන්නවා. ආයි පාරක් button එක අතහැරලා ආයි පාරක් press කරනකම් ආයි පාරක් මේ button එකට මේ function එක ඇතුළට එන්නේ අපි දිගටම ඔබාගෙන හිටියා කියලා. ඉතින් මේ value එක send කරනකොට ටිකක් විශේෂ විදියක් තියෙනවා. හිතන්න දැන් ඔන්න high නම් අපි මේ value එක send කරනවා. එහෙම නැත්නම් අපි තව value එකක් send කරනවා. මේ values දෙක අතර පොඩි සම්බන්ධතාවයක් තියෙනවා. මේ send button කියන function එකට අපි value එක send කරන විදිහ උදාහරණයක් හිතන්න අපි 0th index එකේ තියෙන button එක press වෙලා තියෙනවා කියලා. එතකොට i සමානයි 0යි. ඒතර i වැඩි කිරීම 2 කියන්නේ 0යි. +1 ඒ කියන්නේ 1යි. ඒ කියන්නේ i බිඳුව වන විටදී value එක 1යි. ඊට පස්සේ මෙතනදී i බිඳුව වන විටදී එතකොට i බිඳුව නම් දෙකෙන් වැඩි කරාම බිඳුවයි value එක බිඳුවයි. එතකොට පළවෙනිම බටන් එක press වුණාට පස්සේ 1 කියලා signal එකක් යනවා. ඒ වගේම අතහැරුණාට පස්සේ 0 කියලා value එකක් යනවා. ඊට පස්සේ අපි හිතමු මේ int value එක 1 වුණා කියලා. එතකොට i 1 වෙන අවස්ථාවේදී 1 දෙකෙන් වැඩි කරාට පස්සේ 2යි 1 එකතු කරාට පස්සේ value එක 3යි. ඊට පස්සේ i 1යි නම් දෙකෙන් වැඩි කරාට පස්සේ i 1 නම් මෙයා value එක 2යි. එතකොට දෙවෙනි බටන් එක press කරොත් එහෙම 3යි කියලා යනවා. release කරොත් එහෙම 2යි කියලා යනවා. මෙන්න මේ වගේ pattern එකක් හදාගත්තා මේ බටන් එකෙන් බටන් එකට වෙනස් වුණ. ඊට පස්සේ මේ send button කියන function එක මම ලියාගෙන තියෙනවා පල්ලෙහෙන්. ඒ send button කියන function එකේදී send data කියලා තවත් function එකකට යවනවා. ඒකෙදි මේ අපි එවන value එක සහ key එක එකට එකතු කිරීමක් කරනවා. හරි, ඒ key එක කියලා කියන්නේ අපිට මේ device එකේ unique key එකට
අපි එවන වැලියු එක එකතු කරනවා. ඒක තමයි මෙයා ට්‍රාන්ස්මිට් කරන data එක බවට පත් කරගන්නේ. දැන් මේ send int කියන int value එක අපි මේ my switch object එකෙන් send කරන්න නම් මේක char array එකක් බවට පත් කරගන්න ඕනේ. char එකක් කියලා කියන්නේ මෙන්න මේ වගේ. අපි 35 වෙනි වීඩියෝ එකේ කළා මේ වගේ digital binary array එකක් බවට පත් වෙන්න ඕනේ මේ int එක. ඉතින් අපි ඊළඟ steps ටිකේදී කරගෙන තියෙන්නේ මේ int එක මෙන්න මේ වගේ binary char array එකක් බවට පත් කරගත්තු එක. ඉතින් ඊට පස්සේ මේ send int කියන value එක මම binary string එකක් බවට මුලින්ම පත් කරගෙන තියෙනවා. මෙතන send binary එකට එනවා. ඒ send binary එකේ අපි char 24ක array එකකට pass කරනවා මෙන්න මේ step දෙකේදී. ඊට පස්සේ මම char buffer එක send කරනවා my switch හරහා අපිට ඒ data එක transmit කරන්න කියලා. ඉතින් මේ step එකේදී අපේ transmitter module එකෙන් අදාළ data එක transmit කරනවා. එතකොට ඒ වෙලාවදී අපේ receiver සූදානම් වෙලා හිටියොත් එයා ඒ එන value එක receive කරනවා. අපි මෙතන දකින්න පුළුවන් මේ B ගේ serial print එකක් දාලා තියෙනවා. ඒක නිසා අපි මෙයාව open කරලා බලමු බටන් ප්‍රෙස් කරලා පස්සේ මොකද වෙන්නේ කියලා. මම පළවෙනි බටන් එක ප්‍රෙස් කරනවා 1 අතරිනවා බිංදුව. දෙවෙනි බටන් එක ප්‍රෙස් කරනවා 3 රිලීස් කරනවා 2 5 4 7 6 9 8 මේ විදිහට බටන් හතරේ කමාන්ඩ්ස් එනවා. ඉතින් මේ බටන් ප්‍රෙස් කරන පාරට අපේ ට්‍රාන්ස්මිට් එකෙන් data send වෙනවා ඇති. තාම අපි දන්නේ අපි තාම receive කළේ නැති නිසා. ඉතින් අපේ පළවෙනි ස්ටෙප් එක හරි. ඒක නිසා අපි යනවා දෙවෙනි කෝඩ් එකට. ඒ කියන්නේ අපේ ට්‍රාන්ස්මිට් එක හරි. දැන් අපි යනවා අපේ රිසීවර් එකේ කෝඩ් එකට. ඊට පස්සේ දැන් මේකෙත් අපි ඉස්සෙල්ලා වගේම RC switch එක අපි include කරගන්නවා. මේ විදිහට RC switch කියන object එක අපි include කරගන්නවා. ඊට පස්සේ ඒකෙත් අපි අර ඉස්සෙල්ලා විදිහටම අපේ transmitter එකේ key එකම අපි මේකට දෙනවා. ඊට පස්සේ අපි RC object එක කියන්නේ RC switch object එක අපි මෙතන හදා ගන්නවා. ඊට පස්සේ අපේ sender එකේ වගේම array එකක් මෙතන දකින්න පුළුවන්. මේ buttons පහට අදාළ array එකක් තමයි මෙතන තියෙන්නේ. අතන මෙතන මේ int වලින් හැදුව array එකේ කරන වැඩේම තමයි මෙතන කරන්නේ. ඉතින් මෙතනත් boolean දාගත්තා නම් ඉවරයි. මොකද true false විතරනේ තියෙන්නේ. ඉතින් මෙතන කෙලින්ම boolean දාගෙන මේ array එක හදාගෙන තියෙනවා. පළවෙනි අවස්ථාවේ false. අපි button එක press කරනොත් එහෙම මේක true බවට පත් වෙනවා. හරි. ඊට පස්සේ serial port එක open කරගන්නවා. ඊට පස්සේ receive pin එක 0 වෙනි interrupt pin එක 0 වෙනි interrupt pin එක කියලා කියන්නේ nano board එකේදී උණ board එකේදී මේ වගේ boards වලදී පළවෙනි interrupt pin එක කියලා කියන්නේ digital second pin එකට අපේ interrupt ගැන කතා කරපු වීඩියෝ එක බලන්න මට හරියට නම්බර් එක මතක නැහැ interrupt ගැන කතා කළා timing ගැන කතා කරන වීඩියෝ එකේදී හරි කොහොම හරි අපේ receive එකේ D2 කියන pin එක තමයි අපේ receive එකේ data pin එක සම්බන්ධ වෙලා තියෙන්නේ D2 කියන pin එකට. හරි. ඊට පස්සේ අපි ඔන්න loop එකට එනවා. loop එකේදී අපි check කරලා බලනවා අපිට යම්කිසි දෙයක් receive වෙලාද කියලා. මේක හරියට අර අපි serial වලදී කරනවා වගේම තමයි. අපි බලනවා radio module එක හරහා අපිට යම්කිසි දෙයක් receive වෙලාද කියලා. එහෙමනම් මේ condition එක through ඊට පස්සේ අපි කියනවා my switch එකෙන් අපි received value එක අපි ලබා ගන්නවා. ඒ value එකෙන් අපි key එක අඩු කරනවා. ඔයගොල්ලෝ මතක ඇති අපි send කරනකොට send එකෙන් send කරද්දී අපි beat key එක එකතු කළා. අපි receive කරනකොට ඒ අදාළ value එකෙන් key එක අඩු කරලා අපේ value එක විතරක් ගන්නවා. ඊට පස්සේ step එකේදී මම කියනවා value එක අනිවාර්යෙන් ඍණ එකට වඩා විශාල විය යුතුයි. ඒ වගේම value එක 11ට වඩා අඩු විය යුතුයි කියලා. හරි. ඒ කියන්නේ අපිට අදාළ range එකේ නම් ආව value එක මෙන්න මේ සීමාව ඇතුලේ ඒ කියන්නේ හරි key එකකින් නම් data ආවේ මෙන්න මේ range එක ඇතුලේ අපේ data තියෙන්න ඕනේ කියලා අපි expect කරනවා. ඊට පස්සේ අපි ඔන්න තවත් ලස්සන වැඩක් කරගන්නවා. ඒක තමයි මෙන්න මේ step එක. ඔයගොල්ලන්ට මතක ඇති අපි මෙතනත් යම්කිසි දෙයක් කළා. උදාහරණයක් විදියට අපි හිතමු මේ value එක 0 බවට පත් වුණා කියලා. එතකොට යම්කිසිලාගේ value එක 0 නම් value එක දෙකෙන් බෙදුවට පස්සේ ඒකේ අගය 0
ඊට පස්සේ ඒ 0 වැඩි කිරීම දෙක කියන්නේ 0 0 0 ගෙන් අඩු කරාට පස්සේ 0. හරි. ඒ කියන්නේ බටන් එක පළවෙනි බටන් එක රිලීස් අවස්ථාවේදී මේ ඉන්ඩෙක්ස් එක බටන් එක 0 සහ ස්ටේටස් එක 0 කියලා එනවා. ඊට පස්සේ අපි හිතමු මේ වැලියු එක අපිට 1 කියලා රිසීව් වුණා කියලා. 1 කියලා අපිට වැලියු එක රිසීව් වුණොත් එහෙම අපි 1 2කින් බෙදෙනවා. එතකොට 1 2කින් බෙදුවට පස්සේ එතකොටත් අගේ බිඳුවයි. ඊට පස්සේ අපි ඉන්ඩෙක්ස් එක 2කින් වැඩි කරනවා. එතකොට අපිට අගේ එනවා බිඳුවයි. අපේ වැලියු එක 1යි. 1කින් අපි මේක අඩු කරාට පස්සේ අපිට එනවා 1යි කියලා අගය. ඒ කියන්නේ 0th වෙනි ඉන්ඩෙක්ස් එකේ තියෙන බටන් එකේ ස්ටේටස් එක 1යි කියන එක. ඉතින් මෙන්න මේ විදිහට අපි මේ මෙතන කරපු කැල්කියුලේෂන් එකේ ඩිකෝඩින් එක තමයි අපි මෙතන කරගෙන තියෙන්නේ. ඉතින් මෙතෙන්දී අපිට එනවා කොයි ඉන්ඩෙක්ස් එකේ තියෙන බටන් එක කොයි ස්ටේටස් වලද තියෙන්නේ කියන එක. ඉතින් මම ඊට පස්සේ මම මෙතන චෙක් කරගන්නවා බටන්ස් වල මෙන්න මේ ඉන්ඩෙක්ස් එකේ වැලියු එක ඒ කියන්නේ මෙතන ඇරේ එක ඒ ඇරේ එකේ වැලියු එක අසමානද කියලා ස්ටේට් එකට. උදාහරණයකට අපි පටන් ගන්නකොට මේ හැම එකක්ම ෆෝල්ස් තියෙන්නේ. ඉතින් හැම එකක්ම ෆෝල්ස් නම් මම බලනවා මේ ස්ටේට් එක එකද කියලා. එක නම් තමයි අතුරට ගන්න. එහෙම නැත්නම් බිඳුව නම් අතුරට අරගෙන වැඩක් නැහැ. මොකද දැනටම ස්ටේටස් එක බිඳුව නිසා. ඉතින් ඊට පස්සේ අපි ස්ටේටස් එක කරන්ට් ස්ටේටස් එකට සමාන කරගන්නවා. ඊට පස්සේ සීරියල් පෝර්ට් එක රයිට් කරනවා මෙන්න මේ data ටික. සීරියල් පෝර්ට් එක රයිට් කරනකොට මෙන්න මේ වගේ දෙයක් කරගන්නවා. මම අපිට අඳුරගන්න ලේසි වෙන්න අපි එක බයිට් එකක් මුලින් යවනවා ස්ටාර් කමාන්ඩ් එකත් එක්ක. ඒ කියන්නේ ස්ටාර් කමාන්ඩ් එකේ තියෙන බයිට් එක මුලින්ම යවනවා. ඊට පස්සේ data එකක් යවනවා. ඊට පස්සේ තව data එකක් යවනවා. ඒ කියන්නේ ඉන්ඩෙක්ස් එකයි ස්ටේටස් එකයි යවනවා. ඒ කියන්නේ කොයි වෙනි බටන් එකද සහ ඒ බටන් එකේ ස්ටේටස් එක. එතකොට අපි දන්නවා යම්කිසි වෙලාවක අපිට සීරියල් වලින් රිසීව් වුණොත් එහෙම ස්ටාර් එකක් ඊට පස්සේ එන වැලියුස් දෙකම ඉන් දෙකක් මෙන්න මේ අදාළ වැලියුස් දෙක අපිට එන්නේ කියලා අපි දන්නවා. ඒක නිසා තමයි මම මෙන්න මේ විදිහට සීරියල් එක රයිට් කරගත්තේ. ඉතින් දැන් අපි බලමු අපි මේ කරගත්තු දේ කොහොමද වැඩ කරන්න කියලා. මම මේ පැත්තේ com3 Monterey open කරගන්නවා. ඊට පස්සේ මේ පැත්තේ com6 serial Monterey open කරගන්නවා. monitors දෙක දෙපැත්තේ මේ විදිහට තියෙනවා. මම අපේ transmitter එකේ ඒ කියන්නේ com3 එකෙන් display වෙයි ඔන්න 1 කියලා com3 එකේ display වෙනවා. ඒත් එක්කම අපිට අපේ receive එක කියන්නේ com6 එකේ අපිට receive වෙනවා 01 කියලා. ඒ කියන්නේ 0 වෙනි ඉන්ඩෙක්ස් එකේ තියෙන බටන් එකේ ස්ටේටස් එක 1යි කියලා. ඊට පස්සේ ඔන්න අපි බටන් එක අතරිනවා. එතකොට අපේ com3 ගේ ඩිස්ප්ලේ වෙනවා බිඳුව. ඒ වගේම අපේ රිසීව් එකේ print වෙනවා 00 කියලා. කියන්නේ 0th වෙනි ඉන්ඩෙක්ස් එකේ බටන් එක ස්ටේටස් එක 0 කියලා. ඉතින් මේ විදිහට අපි මේකෙත් එහෙමයි. දැන් මේකෙදී අපිට පේනවා අපිට 11 සහ 10 කියලා වැලියු දෙකක් ආවා. ඒ කියන්නේ පළවෙනි බටන් එක ප්‍රෙස් වුණා, පළවෙනි බටන් එක රිලීස් වුණා. මෙන්න මේ වගේ ස්ටේටස් දෙක ආවා. ඉතින් මේ විදිහට මේ දෙවෙනි බටන් එක ප්‍රෙස් වුණා, දෙවෙනි බටන් එක රිලීස් වුණා. මෙන්න මේ විදිහට අපේ රිසීව් එකට දැන් data එන්න පටන් අරගෙනයි තියෙන්නේ. ඉතින් දැන් ඊට පස්සේ අපි කරන්න ඕනේ අපේ රිසීව් එක අපේ කම්පියුටර් එකට සම්බන්ධ කරලායි තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් වෙන්න ඕනේ අපේ රිසීව් එකට එන data අරගෙන processing වලට ගන්න. දැන් මම තව වැඩක් කරනවා. ඒක තමයි අපේ transmitter එක unplug කරනවා කම්පියුටර් එකෙන් සම්පූර්ණයෙන්ම. ඊට පස්සේ මේක බැටරි වලින් අපි power up කරනවා. ඔන්න දැන් බැටරි වලින් power up වෙලා තියෙන්නේ. මම serial Monterey ආයි පාරක් close කරලා open කරනවා. දැන් ඔයගොල්ලන්ට දකින්න පුළුවන් අපේ transmitter එක වෙනම ස්වාධීනව තියෙනවා. එයා transmit කරන data අපේ receive එක හරහා අපේ කම්පියුටරේට ලැබෙනවා. දැන් මේ comport 6 එක access කරලා අපි processing code එක ලියලා ඒක run කරාට පස්සේ අපිට අවශ්‍ය final output එක දැක් ගන්න පුළුවන්. හරි. මේ තියෙන්නේ processing code එක. මුලින්ම කියන්න ඕනේ අනිවාර්යෙන් 20 වෙනි වීඩියෝ එක බලන්න processing වීඩියෝ එක. ඒකෙදී හොඳ අදහසක් එයි මේ processing කියන්නේ මොකද්ද සහ මොකද්ද වෙන්නේ කියලා.
ඒවගේම Java වීඩියෝ සීරීස් එක බලන්න. ඒකෙදී මේ Java වලින් ප්‍රෝග්‍රෑම් කරන්නේ කොහොමද කියලා ඔයගන්ට තේරෙයි. ඉතින් ඇත්තටම දැන් ලැන්ග්වේජස් දෙකක් අතර ගනුදෙනුවක් තියෙන්නේ. අපි මේක අපි Arduino වලින් ලියන්නේ Arduino ලැන්ග්වේජ් එක පාවිච්චි කරලා. Arduino ගොඩක් C++ වලට ගොඩක් similar. හැබැයි මේ පාවිච්චි කරන්නේ අපි Java. ඉතින් ඔයගන්ට බොහෝ තැන්වල සමානකම් වගේම අසමානකම්ද දකින්නට ලැබෙයි. මුලින්ම ඔයගන්ට දකින්න පුළුවන් අපි Arduino වල යම්කිසි library එකක් import කරගන්නකොට අපි මේ විදිහටයි import කරගන්න include tag එක දාලා අපි Java වලදී අපි ලියන්නේ import කියලා මේ වගේ library එකේ නම ලියනවා. ඉතින් මම කියලා තියෙනවා processing serial object එක import කරගන්න කියලා. ඒකෙන් තමයි අපිට serial port එක access කරන්න සහ ඒකෙන් data receive කරන්න වගේම transmit කරන්නත් මේ serial object එකෙන් අපිට අවස්ථාව ලබා දෙනවා. ඊට පස්සේ එක ඇත්තටම අවශ්‍ය නැහැ. ඒක default add වුණ එකක් සහ ඒක මම හිතන්නේ එදැනට අවශ්‍ය නැහැ අපිට. ඊට පස්සේ වැදගත්ම ක්ලාස් එක තමයි මේ robot ක්ලාස් එක මේ අපි import කරගන්න. ඒකෙන් අපිට අවස්ථාව ලබා දෙනවා කම්පියුටර් එකේ mouse එක සහ keyboard එකේ controllings අපිට අවශ්‍ය විදිහට පාලනය කරන්න. ඊට පස්සේ mouse information අපි ගන්න object එකක් import කරගෙන තියෙනවා. මේකෙන් තමයි අපි mouse එක තියෙන current location එක ඉස්සරහදී ගන්නෙ. ඊට පස්සේ serial port එකේ object එක මෙතන හදාගත්තා. ඊට පස්සේ මම key map එකක් හදාගන්නවා. මේ key map එක මේ key array එක කියලා කියන්නේ අපේ keyboard එකේ හැම key එකටම numbers තියෙනවා. ඒ කියන්නේ අපිට Unicode numbers තියෙනවා මේ හැම key එකටම. අපි arrow keys ඔබනකොට අපේ කම්පියුටර් එක රිසීව් කරන නම්බර්ස් ටික තමයි මම මේ දාගෙන තියෙන්නේ up right down left කියලා. මේ key map එක හදාගත්තා. ඊට පස්සේ මේක අපි එක්ස්ප්ලেইন කරමු ඉස්සරහට කරගෙන යනකොට. robot object එක මම මෙතෙන් හදාගන්නවා r කියලා. ඊට පස්සේ මේ r සමානයි robot කියලා අපි මේ try catch එකක් ඇතුලේ හදාගන්නවා. try catch එක කියන්නේ මොකක්ද කියලා දන්නේ නැත්නම් ඒ කියන්නේ වැඩි හිතන්න යන්න එපා. try catch එක ඇතුලේ robot class එක අපි හදාගන්නවා. ඊට පස්සේ serial list එක උඩින්ම අපි print කරගෙන තියෙනවා. ඒ කියන්නේ අපේ කම්පියුටර් එකේ serial ports මොනවද තියෙන්නේ කියන එක තමයි අපි මුලින් මෙතන print කරගෙන තියෙන්නේ. ඊට පස්සේ අපි ඒ ports වලින් COM6 වලට connect වෙනවා. ඔයගොල්ලෝ දැක්කා මගේ transmit එක සම්බන්ධ වෙලා තිබ්බේ COM6 කියන port එකට. ඔයගොල්ලොත් ඒ විදිහට වෙනස් කරගන්න ඔයගොල්ලන්ගේ transmit එක සම්බන්ධ වෙන port එක. board rate එක අපි දෙන්නේ Arduino board එකෙන් අපි දෙන board rate එකම තමයි. මේක වෙනස් කළොත් ඒ වගේම මෙතනත් අපි board rate එක වෙනස් කරන්න ඕනේ. හරි. ඊට පස්සේ අපි කෙලින්ම draw කියන function එකට එමු. සාමාන්‍යයෙන් මේ draw කියන function එක Arduino වල loop එක විදිහටම තමයි වැඩ කරන්නේ. මෙතෙන්දී මෙතන අපි check කරලා බලනවා my port එක available ද කියලා. ඒ කියන්නේ serial වලින් යම්කිසි input එකක් එනවද කියලා check කරලා බලනවා. ඊට පස්සේ අපි එන පළවෙනි character එක එහෙම available නම් එන පළවෙනි character එක පටන් ගන්න ස්ථාගෙන්ද කියලා check කරලා බලනවා. ඔයගොල්ලන්ට මතක ඇති අපි ඉස්සර ලිව්වා අපි අපේ sender code එකේ අපේ receiver code එකේ අපි ස්ථාගෙන් පටන් ගන්න කියලා අපි මෙහෙම එකක් ලිව්වා. ඒ නිසා අපි check කරලා බලනවා ස්ථාගෙන්ද මේ එන input එක පටන් ගන්න කියලා. එහෙම ස්ථාගෙන් පටන් ගන්නවා නම් අපි අනිවාර්යෙන් දන්නවා ඊට පස්සේ එන numbers දෙකම අපේ index එක සහ status එක අරගෙන එනවා කියලා. ඒක නිසා මම ඊළඟට එන පළවෙනි value එක read කරලා ඒක b ට assign කරගන්නවා. ඊට පස්සේ එන value එක අරගෙන මම status එකට assign කරගන්නවා. ඊට පස්සේ b සමානයි 0 නම් අපි දන්නවා අනිවාර්යෙන් මේ මැද තියෙන button එක තමයි press වෙලා තියෙන්නේ කියලා. ඉතින් මැද button එක මම mouse එකේ click එක විදිහට පාවිච්චි කරනවා. කියන්නේ left click එක විදිහට පාවිච්චි කරනවා. ඉතින් අපේ status එක නයි. කියන්නේ අපි click කරන්න නම් අවශ්‍ය අපි mouse r dot ඒ කියන්නේ robot class එකට අපි කියනවා dot mouse press කියලා අපිට අවශ්‍ය button එක දෙනවා. මොන button එකද press කරන්න ඕනේ කියලා අපි ඒකට දෙනවා mouse 1 dot underscore mask කියලා parameter එක. එහෙම නැත්නම් අපි mouse release කියන function එක දෙනවා button 1 underscore mask කියන parameter එක. value එක මේකේ parameter එකට අපි දෙනවා. ඊට පස්සේ අපි බැරිලා හරි මේ b මේ බටන් එක නොවේ නම් ඉතුරු බටන් ටික නම් අපිට කරන්න වැඩ ටිකක් තියෙනවා. ඒක තමයි මුලින්ම වැඩ දෙකක් කරන්න ඕනේ. එහෙමනම් මට වැඩ දෙකක් කරගන්න ඕනේ. එකක් මේ වගේ බටන් එකක් ප්‍රෙස් වුණොත් එහෙම මට එකක් කීබෝඩ් එකේ arrow keys එක ප්‍රෙස් වෙන්න ඕනේ. ඒ කියන්නේ මම කෝඩ් එකක cursor එක තියාගෙන හිටියොත් එහෙම මේ කෝඩ් එක දිගේ මේ විදිහට cursor කියන්න ඕනේ. අපි arrow keys ප්‍රෙස් කරනවා වගේ. ඉතින් ඒ සඳහා මම status එක නම්
ඒ අදාළ බටන් එක ප්‍රෙස් කරවනවා කී ප්‍රෙස් එකකින්. එහෙම නැත්නම් ස්ටේටස් එක අපි 0 නම් අපි ඒ කී එක රිලීස් කරවනවා. ඉතින් මේ මං කියන්නේ ඇරෝ කීස් ගැන. ඉතින් ඊට පස්සේ මං ඒත් එක්කම මේ බටන් එකක්, ඒ කියන්නේ මේ ඇරෝ කී එකක් ප්‍රෙස් වුණ ටයිම් එකත් මම මෙතන විශේෂ වැඩකට සේව් කරගෙන ඉන්නවා. ඒක තමයි මේ වයිල් එක ඉවරුණාට පස්සේ කරගන්න වැඩක්. ඒක තමයි මට ඊට පස්සේ ඕනේ මේ ඇරෝ කී එකත් එක්කම මේ ඇරෝ කී එක එහෙට මෙහෙට යනවා වගේම අපේ කර්සර් එකත් මේ එක්කම එහෙට මෙහෙට මූව් වෙන්න හදාගන්න. ඒක නිසා මම මේ වයිල් එක පල්ලෙහායින් මම මෙහෙම දෙයක් ලියනවා. ඒක තමයි බටන් එක, ඒ කියන්නේ අන්තිමට ප්‍රෙස් වෙච්ච බටන් එක 0ට වඩා විශාල නම් 0ට වඩා විශාල නම්, ඒ වගේම ස්ටේටස් එක එක නම්, ඒ කියන්නේ බටන් එක ප්‍රෙස් වෙලා නම් තියෙන්නේ. ඒ වගේම මිලිසෙකන්ඩ්ස්, ඒ කියන්නේ මේ කරන්ට් ටයිම් එක සහ ලාස්ට් ප්‍රෙස් එක අතර ඩිලේ එක මිලිසෙකන්ඩ් 100ට වඩා විශාල නම් 100ට වඩා විශාල නම් මම කියනවා මෙන්න මෙතන මෙන්න මේ විදිහට මවුස් එක මූව් කරන්න කියලා. මෙතන මම කරගෙන තියෙන්නේ මේ ෆන්ක්ෂන් එකකින් අපිට මවුස් එක තියෙන කරන්ට් ලොකේෂන් එකේ x වැලියු එක ගන්න පුළුවන් මෙන්න මේකෙන්. හරි, ඒ වැලියු එකට අපි එකතු කරනවා අපිට මූව් වෙන්න අදාළ පැත්තට අවශ්‍ය ඩිරෙක්ෂන් එක. උදාහරණයකට අපි හිතමු අපිට මේ මවුස් කර්සර් එක උඩට ප්‍රෙස් එහෙම උඩට ගෙනියන්න ඕන කියලා. ඒ කියන්නේ අපි උඩ අප් ගෙනියන්න ඕන කියලා. අප් ගෙනියන්න ඕන නම් අපි දන්නවා අප්, ඒ කියන්නේ මේ දෙවෙනි එක මෙන්න මේක තියෙන විදිහට වැඩ කළොත් එහෙම කර්සර් එක උඩට යනවා. ඒ කියන්නේ x axis එකට කිසිම වෙනසක් කරන්න එපා. ඒ වගේම y axis එක එක අඩු කර උඩට යන්න. එතකොට අපේ කර්සර් එක මෙහෙම උඩට යනවා. ඉතින් ඒ විදිහට මම ඒ ඇරේ ලිස්ට් එකකින් අදාළ බටන් එකට අදාළ වැලියු එක අරගෙන මෙතන එකතු කිරීමක් කරගෙන තියෙනවා. ඒ වගේම මම ඒක දෙකෙන් වැඩි කරන්න අමතක කරලත් නැහැ. මොකද අපිට ඇත්තටම අවශ්‍යයි අපේ බටන් එක, ඒ කියන්නේ අපේ වැලියු එක ටිකක් අපේ කර්සර් එක ටිකක් වේගෙන් ගෙනියන්න. ඒක නිසා මම මේ දෙක දාගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට මීට වඩා ස්පීඩ් එකක් ඕන නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන මේ ඩිලේ එක ඕන නම් අඩු කරන්න. සාමාන්‍යයෙන් ඩිලේ එක 50ට විතර දාන්න. ඒ වගේම ඔයගොල්ලන්ට මෙතන 2 3 4 දාලා ඔයගොල්ලන්ට කර්සර් එකේ ස්පීඩ් එක වැඩි කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ එන x සහ y අගයන් අපි මෙතන අපේ රොබට් ක්ලාස් එකට කියලා තියෙනවා මෙන්න මේ ලොකේෂන් එකට අපේ මවුස් එකේ කර්සර් එක ගෙනියන්න කියලා. ඒ කියන්නේ තිබ්බ තැන ඉඳන් අපි එකතු කරපු වැලියු එකට අපේ කර්සර් එක ගෙනියන්න කියලා තියෙනවා. ඉතින් ඕක තමයි සරල කෝඩ් එක. අපි com6 මම දාලා මම මේ කෝඩ් එක රන් කරලා බලනවා. ඊට පස්සේ අපේ රිමෝට් එකේ මම ඩවුන් බටන් එක ප්‍රෙස් කරනවා, ලෙෆ්ට් බටන් එක ප්‍රෙස් කරනවා, ඒ වගේම මම ක්ලික් එක ප්‍රෙස් කරනවා. ඉතින් අපිට ඔයගොල්ලන්ට පේනවා මෙහෙම කරනකොට අපේ කර්සර් එක තියෙන තැන වගේම අපේ මවුස් එකත් එහෙට මෙහෙට මූව් වෙනවා. ඉතින් අපිට මේ විදිහට අපිට අවශ්‍ය තැන් වලට ගිහිල්ලා අපිට ඕනේ දේ කරගන්න පුළුවන් මේක පාවිච්චි කරලා. හරි, ඊට පස්සේ කර්සර් එක up, down, left, right, left. ඊට පස්සේ ඔන්න මම ක්ලික් එකක් දෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට ඕනේ තැන ක්ලික් කරලා මේ විදිහට වැඩ කරන්න පුළුවන්. මගේ වැඩේ 150ක් විතර හරි. හැබැයි මම හිතන විදිහේ රිමෝට් කන්ට්‍රෝලර් එකක් උන්නේ නැහැ තාම මේ ඩිවයිස් එක. මම ඉස්සරහට උත්සාහ කරනවා මේකට ටච් පෑඩ් එකක් හයි කරන්න. මොකද මම හිතනවා ටච් පෑඩ් එකක් හයි කළොත් එහෙම ඉතාලම ලේසියෙන් අපිට කම්පියුටර් එක ඕන තැනකට කර්සර් එක ගෙනහිල්ලා අදාළ තැන්වල අපිට අවශ්‍ය වැඩ කරගන්න පුළුවන් වෙයි කියලා. බලමු ඉස්සරහ වීඩියෝ එකදී ඒ වගේ වැඩක් කරන්න. ඉතින් දැනට ඔයගලන්ට පුළුවන් මේ වගේ දෙයක් හදන්න උත්සාහ කරලා බලන්න. ඉතින් ගොඩක් අයට මට තියෙන අවශ්‍යතාවය නොවේ වෙන්න පුළුවන් තියෙන්නේ. ගොඩක් අයට මම හිතනවා ගොඩක් අය කැමැත්තෙන් ඉන්නවා ගේම් කන්සෝල් එකක් හදාගන්න මේ විදිහට අපිට කම්පියුටර් එක පාලනය කරන්න පුළුවන් විදිහේ. ඉතින් ඔයගලන්ට උත්සාහ කරලා බලන්න පුළුවන් ස්ටියරින් වීල් එකක් හදන්න. ඔයගොල්ලෝ දන්නවා ඇනලොග් රීඩ් එකක් ගන්න යම්කිසි වේරියබල් රෙජිස්ටර් එකකින් ප්‍රීසෙට් එකකින්. ඉතින් ඒකකින් අපිට ඉන්පුට්ස් අරගෙන ඔයගලන්ට ස්ටියරින් වීල් එකක්, ඒ වගේම බ්‍රේක් එක, ඇක්සලරේටර් එක මේ වගේ තියෙන පොඩි ගේම් කන්සෝල් එකක් ඔයගලන්ට මේ අද කියලා දුන්න දේවල් පාවිච්චි කරලා ඔයගලන්ට හිතලා තනියම හදන්න පුළුවන්. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඒ වගේ දෙයක් හදුවොත් අනිවාර්යෙන් අපිට මැසේජ් කරයි කියලා Facebook page එකට හෝ මට පෞද්ගලිකව මැසේජ් කරන්න ඒ වගේ දෙයක් අනිවාර්යෙන් හදුවොත් එහෙම
ඉතින් අපි ගිහිල්ලෙන්න ඊළඟ වීඩියෝ එකේදී අපි හම්බුවෙමු. හැමදාම වගේ මතක් කරනවා මේ වගේ දේවල් හදන්න ඔයාලට අවශ්‍ය වෙන උපකරණ Arduino tutorial එකකින් මෙලදී ගන්න පුළුවන්. ඉතින් අපේ YouTube channel එක subscribe කරලා දෙකටම එකතුලා ඉන්න. ඒ වගේම අපේ Facebook page එකටත් යන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේම අලුත් දෙයකින් අලුත් tutorial එකකින් අපි හම්බුවෙමු.